ගොඩක් දෙනා පාවිච්චි කරන පැකේජ් එකක් තමයි රුපියල් 198ට විනාඩි 250ක් කතා කරන්න පුළුවන් පැකේජ් එක. ඉතින් හැමෝම දාන පැකේජ් එකක් තමයි දැන් මේක. අද වෙනකොට හැම ජාලයකම තියෙන හොඳම පැකේජ් එක වෙලා තියෙනවා මේක. ඉතින් වැඩිම දෙනෙක් පාවිච්චි කරන්නේ මේ 198 පැකේජ් එක. ඉතින් මේ 198 පැකේජ් එකෙන් මොන ජාලයද බලමු අපි හොඳම පැකේජ් එක තියෙන්නේ. ඉතින් එකින් එකට ජාලාවල තියෙන 198ට විනාඩි 250ක් තමයි දෙන්නේ. ඉතින් මේ වගේ පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. ඉතින් බලමු අපි හොඳම පැකේජ් එක මොකද්ද මේ 198ට තියෙන පැකේජ් වලින් කියලා. අපි ඉස්සෙල්ලාම බලමු ඩයලොග් එකේ රුපියල් 198ට තියෙන පැකේජ් එකට මොනවද තියෙන්නේ කියලා. මේ පැකේජ් එකට ඕනෑම ජාලයකට විනාඩි 250ක් SMS 250ක් ගන්න පුළුවන්. මේකට දින 30ක් වළංගු වෙනවා. ඊළඟට අපි බලමු මොබිටෙල් රුපියල් 198ට තියෙන පැකේජ් එක මොකද්ද කියලා. මේකෙදි ඕනෑම ජාලයකට විනාඩි 250ක්, ඩේටා MB 512ක්, SMS 400ක් තියෙනවා. මේක දින 30ක් වළංගු වෙනවා. ඊළඟට අපි බලමු හච් වල පැකේජ් එක රුපියල් 166යි හච් පැකේජ් එක. මේකෙදි කෝල් විනාඩි 300ක් ලැබෙනවා, SMS 300ක් ලැබෙනවා, දින 30ක් වළංගු වෙනවා මේක. ඊළඟට අපි බලමු Airtel 198 package එක. ඕනම ජාලයකට කෝල් විනාඩි 250ක් ලබා ගන්න පුළුවන්, SMS 250ක් තියෙනවා, දින 30කට වළංගු වෙනවා මේක.